සර් ඔව් මම හොරෝපතානේ විහංගි දිනෙත් තමයි මගේ දුව 45 වෙනි ගෲප් එක තමයි අපි මුලින්ම හිටියේ 46ටත් සර් එව්වා ලින්ක් එක දැන් 47ටත් එවලා තියෙනවා ලින්ක් එක හැමදාම සම්බන්ධ වෙනවා ළඟදී අපේ දුවගේ කරාටි ටූර්නමන්ට් එකක් තිබුණා මේ අනුරාධපුරේ සල්ගාදු ගෘහස්ත ක්‍රීඩාංගනේ ඒකේ රටවල් තුනක දෙකක ඇවිල්ලා හිටියා ඉන්දියාවේ නේපාලේ ශ්‍රී ලංකාවයි තිබුණේ ජපාන් ළමයෙක් හිටියා මගේ දුව ඒ ළමයාත් එක්ක ඉංග්‍රීසි වලින් කතා කරා very good ඉතින් මෙයාට ඒ හැකියාව දැන් තියෙනවා සර් බයක් නෑ එයා ඒ කතා කරන්න බය නෑ ස්පෝකන් පැත්තට එයා බය නෑ දැන් එයාගේ බය ඇරුණා ඉතින් සර් නම් ඇත්තටම මේ සර්ගේ ගුණය ගැන ආය අපි අමුතුවෙන් කියන්න අපිට වචනත් නෑ මොකද මම රුපියල් 5000යි සර් මම බැන්දේ දැන් සර් මට මේ ගෲප් දෙකකට නොමිලේම මේ ලින්ක් එක දෙනවා ඒක නම් සර් මාරම ඒකට වචන නෑ කියන්න සර්ට එහෙම කරන්න පුළුවන් කියලා මට හිතා ගන්නත් බැහැ සල්ලි වලට වඩා දේවල් කරන්න පුළුවන් මිනිස්සුන්ට කියන එක ඉතින් හිතේ විශ්වාසයක් තියෙනවා ඒකෙන් තමයි මේ දේවල් කරන්නේ සර් නිර්ලෝභී කෙනෙක් නැත්නම් සර් මෙහෙම ඇත්තටම කැපකිරීම පරිත්‍යාග කරන්නේ නැහැ නේද මේවා ලොකු පරිත්‍යාග ලොකු සමාජ සත්කාරයක් මේක සර්ගෙන් වෙන ලොකු සමාජ සත්කාරයක් මේවා මේ විදිහට හැමෝටම හොඳ හිත් වලින් හිත් නැහැනේ සර් කරන්න හැමෝටම අද කාලේ තියෙන තත්ත්වෙත් එක්ක රටේ මුදල් මේ පැත්තමනේ බලන්නේ සර් දැන් සර්ගේ එහෙම එකක් අපි දකින්නේ නැහැ සර්ගේ මේ 5000යි නෙමෙයි මේක මන් දන්නේ කෝටියක් වත් මිල කරන්න බැරි තරම් වටිනාවන්ත එකක් මගේ දුව මේ ඉංග්‍රීසි සින්දු කියනවා සර් සර්ට පින් සිද්ධ වෙ නැත්තමයි සර් හරියම් මෙහෙනම් ළමයාට නම් සර් V3 කියන එක හොඳටම දැනුණා V3 කියන එක එයා නම් එයා ගැටලුවක් ඇත්තෙම නැහැ කියනවා ඕකේ එහෙනම් තෙරුවන් සරණයි හොඳයි සර් තෙරුවන් සරණයි